අපේ රටට මහා විපත්තියක් වෙලා තිබෙනවා. ඒ විපත්තිය සිදු වෙලා තිබෙන අවස්ථාවේදී මේ සමාජ මාධ්‍ය ජාල හරහා අපේ ජාතීන් විශේෂයෙන්ම ඇවිස්සීමට කරන ප්‍රකාශන තිබෙනවා. ඉතින් ඒ තුලින් අපේ ආගම්වාදය, ජාතිවාදය ඇවිස්සෙන්නට පුළුවන්. අපි මේ සියලු ජන කොටස් වලින් අපේ රට, අපේ ලංකාව කියන හැඟීමෙන් කටයුතු කරලා මේ අපේ ජාතිය කියන බෙදා ගන්න නැතුව අපි ලාංකිකයෝ හැටියට එක්කාසු වෙලා සියලු දෙනාම ඒ ප්‍රශ්නයෙන් ගොඩේම සඳහා කටයුතු කිරීම තමයි අපි කාගේත් වගකීම සහ යුතුකම.